මං අම්මව ගෙනාවේ මෙතනට ගොඩාක් අවදානම් තත්ත්වයක. මට මාර බයක් දැන් ඩොක්ටර් මගේ හිත හදලා මෙන්න මෙහෙම කරන්න මෙහෙම කරන්න මේ එහෙම කියලා උපදෙස් දීලා ඇත්තටම මගේ අම්මා දැන් ආව තත්ත්වෙ නෙවෙයි අර වෙන්ද හිටපු තත්ත්වෙ හොඳට ඒ වගේ අපිට හැම අවස්ථාවකම දොස්තර මහත්තයා පිහිට වුණා. සරත් රත්නායක ඩොක්ටර් කියන්නේ දෙවි කෙනෙක් ඇත්තට. මම සුධර්මිකා ජයවර්ධන ඇඹුල්දෙනිය සන්තානම්පිටිය පාරේ. මම අවුරුදු 20 ගානකට කලින් ඉඳන් සරත් රත්නායක මහත්තයාගෙන් බෙහෙත් ගන්නවා. අපේ පවුලෙම බෙහෙත් ගන්නවා. මං අම්මව ගෙනාවේ මෙතනට ගොඩාක් අවදානම් තත්ත්වයක. ඇත්තටම මට මාර බයක් දැන් ඩොක්ටර් මගේ හිත හදලා මෙන්න මෙහෙම කරන්න මෙහෙම කරන්න මේ එහෙම කියලා උපදෙස් දීලා ඒ අවශ්‍ය හැම පහසුකමක්ම සලසලා මේ ඇත්තටම මගේ අම්මා දැන් ආව තත්ත්වෙ නෙවෙයි අර වෙන්ද හිටපු තත්ත්වෙ හොඳට ඒ වගේ අපිට හැම අවස්ථාවකම දොස්තර මහත්තයා පිහිට වුණා. සරත් රත්නායක ඩොක්ටර් කියන්නේ දෙවි කෙනෙක් ඇත්තට. අපේ තාත්තා මගේ මහත්තයා ඒ හැම කෙනාම මේ ඩොක්ටර්ගේ පිහිට තමයි පැතුවේ මේ හැම තිස්සෙම. ඒ කියන්නේ අපිට කියන්න බෑ ඒ ගැන. මේ ඒ කියන්නේ අපිට හැම අතින්ම ඒ කියන්නේ අපේ මේ හැම ප්‍රතිකාරයක්ම හොඳට කරලා හැම දෙයක්ම පැහැදිලි කරලා අපිට මානසික ශක්තිය කායික ශක්තිය හැම දෙයක්ම ලබා දෙන ඇත්තටම දෙවි කෙනෙක් අපිට මේ බෙහෙත් හැම තිස්සෙම මේ දොස්තර මහත්තයාගේ බෙහෙත් තමයි හැම තිස්සෙම අවශ්‍ය වන්නේ. ඒ කියන්නේ මොන ලෙඩක් හැදුණත් ඉක්මනින් සුව වෙනවා අපුව. ඒක තමයි කියන්න දේ. ඇත්තටම මට මේ අම්මව ගෙන ආපු තත්ත්වය හැටියට අද හරිම සතුටුයි. මේ අම්මා ඉන්න තත්ත්වය දැක්කහම ඒ කියන්නේ ලොකු අවදානමක ගෙනාවේ. මට අපේ අම්මව බේරලා දුන්නා. ඒක ලොකු දෙයක්.